ආයි යාළුවනේ දැන් තීරණයක් ගත්තා. අවුරුදු 25ක් විතර මියුසික් කළා මට ඒ කියලා විෂුවල් එකක් නෑ. දැන් සින්දු 15ක් විතර මගේ ඔරිජිනල් ඒවා තියෙනවා. මට තාම විෂුවල් එකක් කරගන්න බැරි වුණා හරි හැටියට. ඒ හින්දා මං අවසාන වශයෙන් තීරණයක් ගත්තා විෂුවල් එකක් කරන්න හැදුවොත් මොනවාම හරි ප්‍රශ්න ගොඩක් එනවා. කරන්නත් ලක්ෂ 10ක් විතර යනවා. එච්චර සල්ලිත් නෑ. එහෙම කරගන්නත් වත්කමක් නෑ. වැඩක් නෑ. හැමෝම අහනවා මල්ලි ඔයාගේ විෂුවල් එකක් නැද්ද, විෂුවල් එකක් නැද්ද කියලා. ඒ හින්දා මම අවසාන වශයෙන් තීරණයක් ගත්තා. හැමෝටම ගොඩක් ස්තුතියි මට සපෝට් එකක් දීපල්ලා. මං අවසාන වශයෙන් තීරණයක් ගත්තා. කල්පනා කරලා මේ මොකද්ද කරන්න කියලා වැඩක් නෑ. ඒ හින්දා මම මේ තීරණය ගත්තා. නවත්තන්න බෑ. හැමෝටම ආදරෙයි. මං තීරණයක් ගත්තා AI වලින් විෂුවල් එකක් කරනවා කියලා. ඒක YouTube එකට දානවා. පුළුවන් නම් බලලා සල්ලිවත් දීපල්ලා.